අලුත් දවසක්. මේ ඉතින් කොහොමද ඔයාලට වැස්සක් වහලා පෑවුවා ඉතින් අපිට. මේ දවස්වල ඉතින් වෙල් වල වැඩ කරන්න හොඳයි. පායපු හින්දා ටිකක්. ඉතින් අලුත් පැකේජ් එකක් ගෙනාවා ඔයාලට බලන්නකෝ. මේ EVN මේ ඉන්දියන් ෆ්ලවර් එකක් මේ තියෙනවා මල් දෙකක් එක්ක. මේකත් ෂීට් එකක්. ඒකත් කට් මුල් තියෙනවා. මේකත් ෂීට් එකක්. මේකෙත් කට් මුල් තියෙනවා හොඳට. මේකත් බ්ලැක් ෂීට් එකක්. හොඳට උස තියෙනවා, ගොඩක් උසයි. මේ කට් මුල් තියෙනවා, ලස්සන මලක් තියෙනවා. මේකෙත් මේ මලක් තිබුණා, මේකත් පර වෙලා දැන් දැල්ලක් දාගෙන ඉන්න මලක් එයි ඒකෙන්. මේ පැල පහම තියෙනවා ඔයාලට. මේ පැලම පහම දෙන්නේ 3000කට. ඉතින් ඔයාලට පාඩු නෑ. ඉතින් මා මේවා ගණන් මේ පැල ඉතින් පාඩු නෑ. ඔයාලා කැමති නම් මේ WhatsApp එකට නම්බරේ දාන්න. මේ මට මැසේජ් එකක් දාන්න. ඉතින් ගිහින් එන්නම් එහෙනම් ඔයාලට සරණයි, දෙවි පිහිටයි. WhatsApp එකට නම්බරේ දාන්නම්කෝ. කමෙන්ට් එකක් දාගෙන යන්න.